Good morning. කොහොමද මගේ පුතේ? මම ලක්ෂන් රාජපක්ෂ. ඔයාලගේ අලුත් ඉංග්‍රීසි සර්. මං ආවේ ඔයාලට පොඩි සපෝට් එකක් දෙන්න. ඒ දන්නවද? අවුරුදු 2ක් විතරම ඉස්කෝලේ ගියේ නෑනේ හරියට. ඉතින් ඔන්ලයින් ක්ලාස් වල සමහර වෙලට හරියට ඉගෙන ගන්නත් බැරි වෙන්නේ නැති. ඒ වුණාට පුතේ අපේ ජීවිතයේ ඉස්සරහට එන්න තියෙන විභාග ඒවා ඉතින් හරියට මෙනවනේ. ඒ කියන්නේ ඕගොල්ලන්ට වෙන්ද වගේම විභාග වලට මුහුණ දෙන්න වෙනවා. ඉතින් මම හිතුවා ලබන අවුරුද්දේ ඒ කියන්නේ මේ අවුරුද්දේ කරන්න තිබිච්ච කල් ගියපු ලබන අවුරුද්දේ මැයි මාසේ පවත්වන්න යෙදෙන O level exam එකේ ඉංග්‍රීසි පේපර් එකට බයේ ඉන්න. එහෙම නැත්නම් අමාරුවක වැටිලා ඉන්න ඒ ගැන හිත දුවල පුතාලා වෙනුවෙන් පොඩි සපෝට් එකක් දෙන්න ඕනි කියලා. right? ඒ කියන්නේ මොනවා වෙයිද දන්නේ නැහැ කියලා හිත ඉන්න. ඉතින් එහෙම දුවල පුතාලා වෙනුවෙන් තමයි මම මේ ක්ලාස් එක පටන් ගන්න කියලා හිතුවේ. වෙන විදිහකින් කියනවා නම් පුතේ ඔයා දැන් ඉන්නේ W එකක නම් කොහොමද ඒක S එකක් කරගන්නේ? ඔයා ඉන්නේ S එකක නම් ඒක කොහොමද C එකක් කරගන්නේ? ඔයා ඉන්නේ C එකක නම් ඒක B එකක් කරගන්නේ කොහොමද? B එක කොහොමද එකක් කරගන්නේ? මේ ප්‍රශ්නේ ඔයාලට තියෙනවා නම් පුතේ මං ආවේ ඔයාලට ඒකට උදව් කරන්න. මම ඒක තවත් විදිහකට පැහැදිලි කරනවා නම් පුතේ මං විශ්වාස කරන දෙයක් තමයි මොන හරි දෙයක් ඇත්තටම ඔයාලට ඕනි නම් ඔයාලට ඒක කරගන්න පුළුවන්. ඒක තමයි මේ ලෝකේ තියෙන විශ්වීය ඇත්ත. ඉතින් මන් දන්නවා මෙතන ඉන්න ඕනම දුවෙකුට පුතේකට O level හොඳට පාස් වෙන එක පිළිබඳව සිහිනයක් තියෙනවා. හැමෝටම හොඳ රිසල්ට් එකක්. ඉතින් මේ මාස 5 ඇති පුතේ මගේ විෂය සම්බන්ධයෙන් නම් මට පුතාලට කියන්න තියෙන්නේ ඔයාලා මාත් එක්ක හිටියොත් හරියටම මේ පාඩම් ටිකට හුම්කන් දුන්නොත් ඔයාලට මම කියලා දෙනවා මේ ඉදිරි කාලය ඇතුලේ කොහොමද ඒකක් ගන්න කියන එක සම්බන්ධයෙන්. right? හැබැයි මම මේ කතාව පටන් ගන්න කලින් තව පුංචි දෙයක් කියන්න ඕනේ. මේ වීඩියෝ එක බලනවා ඇති විවිධ මට්ටම් වල දුවල පුතාලා. හැබැයි පුතේ මම මේ වීඩියෝ සීරීස් එක පටන් ගන්නෙ පහළම මට්ටමේ ඉන්න. එහෙම නැත්නම් සර් මට ඉංග්‍රීසි මෙලෝ දෙයක් තේරෙන්නේ නැහැ කියලා හිතාගෙන ඉන්න දුවල පුතාලා වෙනුවෙන්. ඉතින් ඒ කියන්නේ මට යන්න පුළුවන් උපරිම සරල සීමාවට ගිහිල්ලා මම එතන ඉඳලා තමයි ඉස්සරහට O level පේපර් එක දක්වාම එන ගමන් මගේ තියෙන සියලුම පාඩම් ටික සියලුම ප්‍රශ්න වලට උත්තර ලියන විදි ටික පුතාලට එකින් එක පැහැදිලි කරන්නේ. right? ඉතින් අද දවස පුතේ අපි හදන්නේ මේ පටන් ගන්න සරලම තැනකින් පටන් අරගෙන කොහොමද O level වලට ඒකක් ගන්න කියන කාරණාව. right? ඒ කියන්නේ පුතේ මම හිතුවා පාඩම් කීපයක් යටතේ මේ ටික පුතාලට උගන්වන්න ඕනේ කියලා. ඉතින් ඒ අතරෙනොත් මම හිතුවා මුලින්ම මම කරන්න ඕනේ දේ තමයි මුලටම යන එක. ඒ කියන්නේ ඉංග්‍රීසි කියවන්න උගන්නලා ඊට පස්සේ ඊතර වැඩ ටික පටන් ගන්නවා කියලා. මොකද මගේ පුතේ අපි ගොඩක් වෙලාවට පේපර් එක අතාරින්නේ. එහෙම නැත්නම් අපි කියවන්නේ නැතුවම දෙයක් බැහැර කරන්නේ අපිට කියව ගන්න බැරි හින්දා. අඩු ගානේ කියවන්නවත් පුළුවන් නම් අපිට පොඩි ගැම්මක් එනවා. මට කියවන්න පුළුවන්නේ. ඊළඟ ස්ටෙප් එකට යන්න පුළුවන් අපිට. ඉතින් ඒ නිසා මම හිතුවා පුතේ අපේ පළවෙනි පාඩම ඉංග්‍රීසි කියවීම ගැන. ඔයා කවුරුණත් තාමත් ඔයාලට ඉංග්‍රීසි කියවන්න බැරි නම් පුතේ අදින් පස්සේ ඔයාලට ඕනෙම වචනයක් කියවන්න පුළුවන්කම ලැබෙන්න යන්නේ. right? ඒ කියන්නේ මේ වීඩියෝ එක ඉවර වෙනකොට අනිවාර්යෙන් ඔයා මතක තියාගන්න ඔයාට ඕනෑම ඉංග්‍රීසි වචනයක් තනියෙන් කියව ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම ටික දවසක් යද්දී ඔයාට ඇහෙන ඕනෑම වචනයක් ඔයාට ස්පෙලිං හරියටම ගලපලා ලියා ගන්න පුළුවන්කමත් අනිවාර්යයෙන්ම ලැබෙන්න යන්නේ. ඉතින් ඒ වෙනුවෙන් අපි මේ පාඩම පටන් ගන්න යන්නේ පුතේ. මොකද්ද පාඩම? පාඩම තමයි පුතේ ඉංග්‍රීසි අකුරු වල ශබ්ද. ඉංග්‍රීසි අකුරු වල ශබ්ද. ඒ කියන්නේ මෙන්න මෙහෙම එකක්. මම සරලව පැහැදිලි කරන්නම්කෝ. පුතේ අපි සිංහල ඉගෙන ගත්තේ මුලින්ම ඉස්සෙල්ලාම අපි ඉගෙන ගත්තේ රූපයි ශබ්දයි.
ඉස්සෙල්ලාම රූප ටික අඳුරගත්තා. අයන්න, අල්මයන්න, මායන්න රූප තුනක්. ඊළඟට මේ රූප තුනේ ශබ්ද තුන අඳුරගත්තා. මා. දැන් රූප ටික දැක්ක ගමන් කොහේ හරි ලියලා තියෙනවා. එහෙම නැත්නම් ඇඳලා තියෙනවා. අපි ඒක කියවනවා ශබ්ද වලින්. මා කියලා. මෙන්න මේ විදිහටම පුතේ ඉංග්‍රීසි භාෂාවෙත් අකුරු 26ට අදාළ එහෙම නැත්නම් අකුරු 26 කියන රූප 26ට අදාළ ශබ්ද ටික ඔයාලා දන්නවා නම් අනිවාර්යයෙන්ම මගේ පුතේ ඔයාලට පුළුවන් මේ රූප පේනකොට ඒවෙන් මතුවෙන ශබ්ද මතක තියාගෙන ඉඳලා රූපයට අනුව ශබ්ද ටික ගලපලා ඕනෙම වචනයක් කියවන්න. ඒක තමයි අපි සරලවම කරන්න යන්නේ. ඉතින් මගේ පුතේ අපි ඉක්මනට පාඩමට යන්න. ඉංග්‍රීසි භාෂාවේ තියෙනවා පුතේ සිංහල භාෂාවේ වගේම අකුරු ಜಾති තුනක්. අපි සිංහල භාෂාවේ තියෙනවානේ පුතේ සර අකුරු, ව්‍යංජන අකුරු, සංඥක අකුරු කියලා. ඉංග්‍රීසි වලත් එහෙම තමයි පුතේ. තනි ශබ්දයක් විතරක් ගොඩනැගෙන අකුරු තියෙනවා. ශබ්ද දෙකක් ගොඩනැගෙන අකුරු තියෙනවා. සමහර අකුරු තියෙනවා පුතේ අකුරු දෙකක් එකතු වෙලා තනි ශබ්දයක් හැදෙනවා. සිංහල වගේම. ඉතින් අපි මුලින්ම කතා කරන්න යන්නේ පුතේ තනි අකුරකින් හැදෙන තනි ශබ්ද ටික පිළිබඳව. තනි අකුරකින් හැදෙන තනි ශබ්ද ටික පිළිබඳව. right? ඉතින් ඉංග්‍රීසි හෝඩියේ මෙන්න මේ තනි ශබ්ද හැදෙන අකුරු වලට අපි කියනවා කොන්සනන්ට් අකුරු කියලා. ඉතින් අපි මුලින්ම කතා කරන්න යන්නේ මෙන්න මේ කොන්සනන්ට් අකුරු ටිකේ ශබ්ද ටික ගැන. කොහොමද? කොන්සනන්ට් අකුරු ටික අපි ලියමු. ඊළඟට ඒවෙන් තනි තනියෙන් හැදෙන ශබ්ද ටික අපි අඳුනගමු, මතක තියාගමු. right? හරි. අපි එනම් අපේ වැඩේ පටන් ගන්න යන්න. අපි මුලින්ම කතා කරන්න යන්නේ කොන්සනන්ට්ස් සවුන්ඩ්. එහෙම නැත්නම් අපි කිව්වේ ඇදෙන්නේ නැති අකුරු. එහෙම නැත්නම් මං කිව්වේ අර එක අකුරකින් තනි ශබ්දයක් විතරක් එන අකුරු තියෙනවා කියලා. අන්න ඒ අකුරු ටික තමයි පුතේ මම මේ බෝඩ් එකේ දාලා තියෙන්නේ. right? දැන් අපි මුලින්ම මතක තියාගන්න යන්නේ මෙන්න මේ තනි ශබ්ද විතරක් තියෙන ඉංග්‍රීසි අකුරු ටිකේ සිංහල ශබ්ද ටික. right? මම ඒවා එකින් එක විස්තර කරනවා. right? මේ බලන්න. සී අකුරෙන් එනවා පුතේ ශබ්ද දෙකක්. එකක් තමයි අල් සයන්න. අනිත් එක තමයි අල් කයන්න. සී අකුරෙන් ශබ්ද දෙකයි. ඒක තමයි අල් සයන්න එකක්. අනිත් එක අල් කයන්න. මම ඒක උඩටම ගත්තේ ඒකෙ පොඩි විශේෂ තත්ත්වයක් තියෙන නිසා. ඒක මෙන්න මෙහෙමයි පුතේ. සී අකුර ඔයාලා සවුන්ඩ් කරද්දී මෙන්න මේ සී අකුරට ඉස්සරහින් තිබුණොත් ඕ අකුරක් හරි යු අකුරක් හරි ඒ අකුරක් හරි අපි සී අකුර ශබ්ද කරන්නේ පුතේ ක කියලා. මේ බලන්න C A T. එතකොට අපි C ශබ්ද කරන්නේ පුතේ cat කියලා. cat. C අකුරට ඉස්සරහින් O අකුරක් තිබුණොත් ඒත් අපි C අකුර ශබ්ද කරන්නේ මෙන් ඔට් කොට් නේ. ඊළඟට පුතේ අපි කිව්වොත් C අකුරට ඉස්සරහින් අපි U අකුරක් දාලා බලමු. cut. ඒ කියන්නේ පුතේ C අකුරට ඉස්සරහින් A O U තිබුණොත් අපි C ශබ්ද කරන්නේ කියලා. ඒ වගේම පුතේ මෙන්න මේ C අකුරට ඉස්සරහින් I අකුරක් තිබුණොත් අපි C අකුර ශබ්ද කරන්නේ කියලා මේ city. ඒ වගේම C අකුරට ඉස්සරහින් E අකුරක් තිබුණොත් අපි කියන්නේ පුතේ center. එතකොටත් අපි C අකුර ශබ්ද කරන්නේ කියලා. එහෙනම් පුතාලා මතක තියාගන්න C අකුරට ඉස්සරහින් යෙදෙන්න පුළුවන් අකුරු ಜಾති පහයි තියෙන්නේ. ඒ පහෙන් තුනක් තමයි A O U. ඒවා આવොත් අපි C ශබ්ද කරන්නේ ක කියලා. I E කියන අකුරු දෙක આવොත් අපි C අකුර ශබ්ද කරන්නේ
ස කියලා. එතන ඉඳලා අපි යනවා පුතේ B අකුරෙන් එන ශබ්දය තමයි අබ් අල් බයන්න. D අකුරෙන් එන ශබ්දය තමයි අල් ඩයන්න. F අකුරෙන් F. G අකුරෙන් අල් ජයන්නකුයි අල් ගයන්නකුයි දෙකක් එනවා. right? J අකුරෙන් අපි පුතේ ජෙම් අපි කියන්නේ මැනික් ජෙම් මෙන්න මේ අවස්ථාවේදී අපි G අකුර පාවිච්චි කරන්නේ J කියලා. හැබැයි සාමාන්‍යයෙන් නමක් ලියද්දී එහෙම නැත්නම් වෙනි බහුතර අවස්ථාවල් වලදී පුතේ අපි G අකුර පාවිච්චි කරන්නේ කියලා කියනවා. right? ඊළඟට H අකුර. H අකුරෙන් එන්නේ පුතේ හ අල් හයන්න කියන ශබ්දය. හ. right? J අකුරෙන් H. K අකුරෙන් ek. L අකුරෙන් l. M අකුරෙන් N අකුරෙන් n. P අකුරෙන් up. බලන්න පුතේ මේ හැම අකුරක්ම හල් අකුරු උඩ පැත්තට ඇදෙන අකුරු අපි ශබ්ද කරන්නේ. right? ඒක හොඳට මතක තියාගන්න ඕනේ. ඊළඟට මෙන්න මේ Q අකුරේ පුතේ අල් khයන්නයි අල් වියන්නයි. ක්වි අපි කියන්නේ queen quick එහෙම කියද්දි පුතේ ක්වි කියන ශබ්දය තමයි Q අකුරෙන් හැදෙන්නේ. R අකුරෙන් එන්නේ පුතේ කියන ශබ්දය. S අකුරෙන් s. T අකුරෙන් at අල් ටයන්න. V අකුරෙන් පුතේ වියන්න විම් විටමින් නේ අපිට නිතර ඇහෙන වචනනේ වියන්න. W අකුරෙන් පුතේ අල් වයන්න. ඒක වියන්න නෙමෙයි අල් වයන්න. අපි කියන්නේ නේ went වසන්ත was were where ඔන්න අල් වයන්න තමයි W අකුරෙන් යෙදෙන්නේ. ඊළඟට පුතේ S අකුර. මේකේ සිංහල ශබ්ද දෙකක් එකට එකතු වෙලා හැදෙන්නේ නේ. x කියන ශබ්දේ. Y අකුරේ තියෙන්නේ පුතේ මෙන්න මේ යන්න. දැන් ඉංග්‍රීසි භාෂාවේ තියෙනවනේ පුතේ ඉයනු තුනක්. ඉයනු තුනක් තියෙනවා. එකක් තමයි E අකුරෙන් හැදෙන E ශබ්දය. අපි ඒක කතා කරනවා ඊළඟ vowel sounds ගැන කතා කරා. ඊළඟට පුතේ I අකුරෙන් හැදෙන E ශබ්දය. ඒකත් අපි vowel sound එක කතා කරනවා. ඒ වගේම Y අකුරෙන් හැදෙන E ශබ්දය. එතකොට මගේ පුතාලා මතක තියාගන්න ඕනි මෙන්න මේ Y අකුරක් තියෙනවා නම් ඒකේ එන්නේ මෙන්න මේ ඊයනු ශබ්දේ. right? දැනට මතක තියාගන්නකො මෙහෙම මේ ඊයනු ශබ්දේ තමයි Y අකුරෙන් එන්නේ. right? Z අකුරෙන් එන්නේ පුතේ z. අපි zoon එහෙම කියද්දී අපි z. right? මෙන්න මේ sound එක තමයි එන්නේ. එහෙනම් පුතේ ඔන්න දැන් ඔයාලා දන්නවා consonants අකුරු ටිකේ ශබ්ද ටික. ඒ වගේම මම හැබැයි මෙහෙම කියන්නත් ඕනේ. සර් මේවා 100%ක්ම මේකමද? නෑ මගේ පුතේ. සමහර තැන්වල සමහර රටවල් වල මේ භාෂාව පුතේ ප්‍රනවුන්ස් කරන විදිහත් එක්ක ඊටාම සියුම් වෙනස්කම් මේවා තියෙන්න පුළුවන් පුතේ. නමුත් 99.9%ක්ම මෙන්න මේ ඉංග්‍රීසි අකුරු වලින් එන්නේ මෙන්න මේ සිංහල ශබ්ද ටික. අපි මේවා දාලා වචන කීපයක් ඉස්සරහට ලියමු. දැනට ඔන්න මගේ පුතාලා මතක තියාගන්න ඕනි මෙන්න අකුරු ටික මේ තියෙන consonants අකුරු. ඒ කියන්නේ වෙනස් වෙන්නේ නැති ශබ්ද තියෙන අකුරු. ඒ අකුරු වල සිංහල ශබ්ද ටික තමයි පුතේ මේ තියෙන්නේ. right? මේ ටික මතක නම් අපිට පුළුවන් ඊළඟ ස්ටෙප් එකට යන්න. ඒ කියන්නේ consonants අකුරු වල ශබ්ද මේවා. ඊළඟට අපි කතා කරනවා vowel අකුරු වල ශබ්ද. ඒ කියන්නේ ඇදෙන එහෙම නැත්නම් වෙනස් වෙන ශබ්ද සහිත අකුරු වල ශබ්ද ටික අපි ඊළඟට කතා කරන්න යන්නේ පුතේ. right? ඔන්න consonant. ඊළඟට අපි කතා කරනවා vowel අකුරු.